හරියාලුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මදුවකින් YouTube channel එකට. ඉතින් ඔයා ඉස්සෙල්ලාම වීඩියෝ එකට එනකොට ෆොටෝ එකක් දකින්න ඇති. ඉතින් ඒ ෆොටෝ එක ඇතුලේ මම මොබයිල් ෆෝන් එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාලට ලස්සන ෆොටෝ එකක් හදාගන්න ඔයාගේ ෆෝන් එකෙන්ම. ඉතින් බලමු කොහොමද මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ හදාගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් හැදින notification එකත් අනිවාර්යෙන් on කරගන්න. notification එක on කරගත්තොත් තමයි ඊළඟට අලුතින් එන මෙන්න මේ වගේ ලස්සන වීඩියෝ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට notification එක කරා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ හදාගන්නේ කියලා. ඉතින් අපිට ඒක තරන්තු අපි යමු වීඩියෝ එකට. හරියාලුවනේ අපි වීඩියෝ එකට හෙලින්නේ. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මෙන්න මේ Pixel Lab කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක Play Store ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම පාලින් දාලා තියෙනම් පළවෙනියට ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක. ඉතින් ඒ link එක ක්ලික් කරපුවම ඔයා Play Store එකට අරන් යයි. ඉතින් එතනින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරලා ඔයගලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මම දැනට මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඉතින් දැන් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඉතින් මුලින්ම ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාම බලා ගන්න පුළුවන් වන්නේ ඔයාලට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා new text කියලා. ඉතින් අපි මෙන්න මේක delete කරගන්න ඕනේ. ඉතින් delete කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන dustbin icon එක තියෙනවා. ඉතින් මෙන්න මේක එකපාරක් click කරන්න. එකපාරක් click කරාම ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඉතින් මෙන්න මේ message එකේ මෙන්න මේ okay කියන එක ඔයා එකපාරක් click කරන්න. okay කියන එක එකපාරක් click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක delete වෙලා ගියා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා dot 3ක්. ඉතින් මෙන්න මේ dot 3 ආයෙ එකපාරක් මෙන්න එහෙම click කරන්න. ඉතින් ඒ ඩොට් තුන එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා image size කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් මෙන්න මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ වගේ එකක් ඕපන් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා width එක කියලා. ඉතින් ඔයා මෙන්න මෙතන යට ටයිප් කරන්න ඕනේ 1700. ඉතින් මම දැන් 1700 කියලා ටයිප් කරගන්නවා. 1700 කියලා ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙන okay කියලා මෙන්න මේක උඩ එකපාරක් ඔයා මෙන්න එහෙම ක්ලික් කරන්න. මේ ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ page එකේ size එක වෙනස් වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මොකක් හරි මෙතනින් ටයිප් කරගන්න ඕන. ඔයාගේ නම මේ වගේ ඕනි දෙයක් ඔයාලට මෙතන ටයිප් කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් මෙන්න මෙතන තියෙනවා දන වගේ අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ මෙන්න මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා. ඉතින් මෙන්න මේ උඩ එකපාරක් මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අයිනේ මෙන්න මේ වගේ new text කියලා එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේක මැදට ගන්න. මැදට නම් මෙන්න මේ දෙපාරක් ක්ලික් කරන්න. දෙපාරක් ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා ටයිප් කරගන්න. ඉතින් ඔයාලට මෙතන කැමති එක ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මගේ නම ටයිප් කරගන්නවා. ඉතින් ඔක්කොම ටික ටයිප් කරලා ඉවරුනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා okay කියලා. ඉතින් මෙන්න මේක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයා හදපු එක මෙන්න මේ වගේ ටයිප් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඩොට් එකෙන් මෙන්න මේක ඇදලා ඔයාලට මේ අයිපුරේ size එක ලොකු කරගන්න. ඉතින් මම කැමති ගානට මම මේක ලොකු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ මෙන්න මේ අකුරු වල ෆොන්ට් එක වෙනස් කරගන්න. ඉතින් අයි කරන් තියෙන්නේ ඔයා ඉස්සෙල්ලාම අකුරු උඩ මෙන්න මේ වගේ ටච් කරන් ඉන්න ඕනේ. ටච් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඒ අකුරක්. ඉතින් මෙන්න මේ ඒ අකුරු උඩ පාරක් ක්ලික් කරන්න. ඒ අකුරු එක පාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ ටැබ් එකේ ඔයාලට පුළුවන් මෙන්න මේ දෙපැත්තටම යන්න. ඉතින් මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් කියලා. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මෙතන යට තියෙනවා ෆොන්ට් කියලා. ඉතින් මෙන්න මේක උඩ එක පාරක් මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් මෙහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාලට මෙතන කැමති ෆොන්ට් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. අකුරු ලස්සන විදිහට ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් මම මේක ෆොන්ට් එකක් තෝරගත්තා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා okay කියලා. මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙන්න මේක හරි මැදට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මැදට අරන් මෙන්න මේ වගේ ඔයාලට හදා ගන්න ඔයාලට කැමති විදිහකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ අකුරු වල කලර් එක වෙනස් කරගන්න. ඒක කරන් තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඉස්සෙල්ලා ඉන්න ටැබ් එකේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට එන්න. මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා කලර් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් පාටක් තෝරගන්න. ඉතින් ඔයාලට හරියන්නේ නැත්නම් මෙතන පාට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දන වගේ අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් කලර් එක හදාගන්න. ඉතින් මම කලර් හදන්න යන්නේ නැහැ. මම කට් කරලා අයින් වුණා. ඉතින් මට තියෙනවා මෙන්න මෙතන නිල් පාට. ඉතින් මම කැමති පාට මම තෝරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති පාට තෝරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙන්න මේ පාට සේව් කරගන්න. ඉතින් ඔයා මෙහෙම හදාගන්න ඔයාලට කැමති එකක් ටයිප් කරලා. ඉතින් මේකට වැඩි වැඩි දාන්න යන්න එපා. එතකොට කැත වෙනවා. ඒක නිසා ඔයා normal එකේ හදන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ෆොටෝ ඇඩ් කරගන්න. ඉතින් ඉස්සලා වීඩියෝ එක එනකොට දකින්න ඇති මම ලස්සන ෆොටෝ ටිකක් ඇඩ් කරලා තිබුණා. ඉතින් ඔයාලට පුළුවන් ඉන්නේ ෆොටෝ ටික ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම ඩවුන්ලෝඩ් කරගන්න හැටි ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් මම වීඩියෝ එක යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා දෙවෙනියට link එකක්. ඉතින් ඒ දෙවෙනියට link එකට යන්න ඔයා. ඉතින් ඒ දෙවෙනියට link එකට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ link එකක්. ඉතින් මෙන්න මේ link එක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගෙන් අහන මොකෙන්ද ඕපන් කරගන්නේ කියලා. ඉතින් ඔයා තෝරගන්න Google Chrome කියන browser එක.
ඒක තෝරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ page එකට එනවා. ඉතින් මෙතන අහනවා password එක මොකක්ද කියලා. ඉතින් ඔයා ගහන්න ඕනේ 0.99 කියන password එක ගහන්න ඕනේ. ඉතින් 0.99 කියන password එක ගහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා submit button එකක්. ඉතින් මෙන්න මේ click කරන්න. ඉතින් මේ click කරලා ඔයා පොඩි වෙලාවක් මෙහෙම ඉන්න. ඉතින් පොඩි වෙලාවක් ඉන්නකොට වගේ ආයේ මෙන්න මේ වගේ මොකෙන්ද open කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ Google Chrome කියන browser එක තෝරගන්න. ඉතින් තෝරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ෆොටෝ හතරක් තියෙනවා. ඉතින් මෙන්න මේ හතරම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපිට ඉස්සෙල්ලාම ඕනේ වෙන්නේ මෙන්න මේ ෆොටෝ එකයි, මේ ෆොටෝ එකයි, මෙන්න මේ ෆොටෝ එකයි. ඉතින් මෙන්න මේ ෆොටෝ තුන ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙතන තියෙන්නේ මේ Mockup ෆයිල් එක. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලාම කිව්ව ෆොටෝ තුන ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න. ඒක තමයි අපි ඊළඟට ඇඩ් කරන්න යන්නේ. ඊට පස්සේ තමයි අපි අන්තිමට ඇඩ් කරගෙන යන්නේ මෙන්න මේ ෆොටෝ එක. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ හතරම ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. ඉතින් මෙහෙම තමයි ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මම ඩවුන්ලෝඩ් කරන විදිහ කියන්න. ඉතින් ඔයා එක ෆොටෝ එකක් උඩ ටච් කරන්න මෙන්න එහෙම. ඉතින් මේකට ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් අයිකන් එක තියෙනවා. මෙන්න මේ අයිකන් එක ක්ලික් කරපුවම ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් දැන් යනවා මම අර ඉස්සෙල්ලා අපි හිටිය ඇප් එකට. හරි ඉතින් මේ ඇප් එකට ආවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන තියෙනවා අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා import කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ටික. ඉතින් ඔයා මෙන්න මේ ෆොටෝ ටික ඇඩ් කරගන්න. ඔයා මං කිව්වනේ ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න කියලා ෆොටෝ තුනක් එන්නේ ෆොටෝ තුන ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම මගේ ෆොටෝ තුන ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ෆොටෝ එක ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. මෙන්න මේ හරි අයිකන් උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කළා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාලට ඕනි විදියක හදාගන්න. ඉතින් මමත් මෙන්න මේ වගේ මට කැමති විදියකට මම හදාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ෆොටෝ ටික නෙමෙයි ඔයාලට වෙන ෆොටෝ ටිකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඉස්සල වගේමයි මං අර ෆොටෝ ටික මෙන්න එහෙම ඇඩ් කරගන්නවා ගිහිල්ලා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ කැමති විදිහට ඔයාලට ලස්සන විදිහට අලුතින් හිතලා ඔයාලට මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම නම යටින් ගහලා තිබුණ පොඩි ලස්සනට හાર્ට් එකක් වගේ එකක්. ඉතින් අපි බලමු කොහොමද එන්නේ එක තෝරගන්නේ කියලා. හරි මම ඒකත් ඇඩ් කරගත්තා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මතක තියාගන්න වැඩි කලර් තියෙන ෆොටෝ දාන්න යන්න එපා. එහෙම දාන්න ගියොත් කැත වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ හાર્ඩ් එක උඩ මෙහෙම ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ යටින් ටැබ් එකක් ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ පැත්තට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටැබ් එකේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා කලර් කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරලා මෙතන enable කරගන්න. enable කරලා ඔයා මෙන්න මේක කළු දෙන්න. එතකොට ඔයාලට ලස්සනට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තනි කළු වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරි අයිකන් එක. මෙන්න මේ හරි අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන WhatsApp අයිකන් එකත් ඔයා මෙන්න මෙහෙම ක්ලික් කරගන්න. ක්ලික් කරලා මෙන්න මේ පැත්තට යන්න. මේ පැත්තට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කලර් අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා මෙන්න මේකත් enable කරගන්න. enable කරගෙන ඔයා මෙන්න මෙතන තෝරගන්න ඕනේ මෙන්න මේ කොළ පාට කියන එක ඔයාලට තෝරගන්න පුළුවන්. කොළ පාට තෝරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරගෙන මෙන්න මේ වගේ හදාගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. ඉතින් මෙන්න මේ අයිකන් එක මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එකක් තියෙනවා අයිකන් එක transparent කියලා. ඉතින් මේවා මෙන්න මේක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මේ ක්ලික් කරපුවම ඔයාගේ බලා ගන්න පුළුවන් කොළ පාට background එක එහෙමම අයින් වෙලා ගියා. ඉතින් මෙහෙම අනිවාර්යෙන් මෙහෙම අයින් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් තව මොනවා හරි මේකට ඇඩ් කරගන්න ලස්සන පින්තූර ඒ වගේම ඔයාට ඕන එකක් හිතන එකක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම ඇඩ් කරගෙන අන්තිමට මෙන්න මේ transparent කියන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන save icon එක තියෙනවා දෙවෙනියට මෙන්න මේ icon එක උඩ මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන message එකක් එනවා save as image කියලා. ඉතින් මෙන්න මේක උඩ මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා custom කියලා. එතනින් එහා පැත්තේ තියෙනවා මෙන්න මේ වගේ ඊතලයක්. ඉතින් මෙන්න මේ ඊතලේ උඩ මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට ඇහිලා තියෙනවා ultra කියලා. ඉතින් මෙන්න මේක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා save to gallery කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. මෙම ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එක සේව් වෙනවා. ඉතින් අපිට දැනට මේ ඇප්ලිකේෂන් එක අවශ්‍ය නැහැ. අපේ ෆොටෝ එක සේව් කරගත්ත නිසා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක හදාන්න තියෙන මෙච්චරයි. ඉතින් දැන් මම මේ ඇප්ලිකේෂන් එකෙන් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ මම දාලා තියන්නම් තුන්වෙනි ලින්ක් එකක්. ඉතින් ඒක වෙබ්සයිට් එකක ලින්ක් එකක්. ඉතින් ඔයා ඒ තුන්වෙනි ලින්ක් එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකට එනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න තියෙන්නේ ඔයා මෙන්න මෙතන යන ෆයිල් කියලා. ඉතින් මෙන්න මේ ෆයිල් එක උඩ එකපාරක් මෙන්න එහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට තියෙනවා ඕපන් කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් මෙන්න එහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ යටින් මෙන්න මේ මගේ ඕපන් වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් තෝරගන්න ෆයිල් කියන එක. ඉතින් මම මේ ෆයිල් කියන එක ක්ලික් කරනවා.
ඉතින් ෆයිල් කියන ක්ලික් කරලා පස්සේ මම කිව්වා අර ඉස්සලාම් ෆොටෝ තුනක් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඊට පස්සේ මම කිව්වා තව ෆොටෝ එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න කියලා. එන්නේ ඩවුන්ලෝඩ් කරගත්තේ ෆොටෝ එක ඔයා මෙතනින් ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඒක MB 16ක් විතර වෙන්නේ. ඉතින් ඔයා එන්නේ ක්ලික් කරගන්න. ඉතින් ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක්. ඉතින් ඔයා ඉස්සලාම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා ලේයර් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ස්මාර්ට් ඔබ්ජෙක්ට් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඕපන් කියලා. ඉතින් මෙන්න මේ අයිකන් එකත් උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් ඕපන් කියන එක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ අකුරු ටික අනිත් පැත්ත තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ෆයිල් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ආයිත් මෙන්න මේ ෆයිල් කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ තුන්වෙනියට තියෙන open and place කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම අර ඉස්සලා වගේම යටින් ෆයිල් ඕපන් වෙනවා. ඉතින් ඔයා මෙතනින් තෝරගන්න ඔයාගේ ෆයිල් කියන එක. ඉතින් ෆයිල් කියන එක ඕපන් කරගත්තට පස්සේ අපි මතකද පික්සල් ලැබ් එකෙන් අපි ෆොටෝ එකක් හදුවා අපේ නම ගහලා. ඉතින් එන්නේ ෆොටෝ එක තෝරගන්න ඕනේ. ඉතින් ඒ ෆොටෝ එක තෝරගෙන ඔයා මෙතනින් ඕපන් කරගන්න ඕනේ. ඉතින් මගේ තියෙන දෙවෙනි යටේ ෆොටෝ එක. ඉතින් මම ඒක ක්ලික් කරනවා. ඉතින් ඒ ක්ලික් කරලා පස්සේ බලා ගන්න වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ඇඩ්ජස්ට් කරන්න දෙයක් නැහැ. ඔයාලට ගානට මේක ෆ්‍රේම් එකේ පිරෙන්නම මේක හරි ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ලේ අයිකන් එකක්. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක යට එක ඩිලීට් කරගන්න ඕනේ. ඉතින් ඔයා මෙන්න මේ යට එක ක්ලික් කරන්න මෙන්න එහෙම. යටේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා ඩස්ට්බින් අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තිබුණ එක අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ලේ අයිකන් එක. ඊට පස්සේ ආයිත් මෙන්න මේ අයිකන් එක උඩ මෙහෙ ක්ලික් කරන්න. මෙන්න ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ගහපු එක විතරයි තියෙන. අර ඉස්සෙල්ලා තිබුණා නම අයින් වෙලා ගිහිල්ලා තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේ ෆයිල් කියන අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා save smart offset කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කළා පොඩි වෙලාවක් ඉන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් මැසේජ් එකක් කරනවා save smart offset කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 3D logo කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කළා පොඩි වෙලාවක් බලන් ඉන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු ෆොටෝ එක ලස්සනට තියෙනවා. ඉතින් මේ ෆොටෝ එක තියෙන්නේ අනිත් පැත්තට. ඉතින් බලමු කොහොමද මේක හරියට හරවගන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න දෙන්නේ මෙන්න මේක සේව් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ආයෙත් මෙන්න මේ ෆයිල් කියන එක එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා export as කියලා. ඉතින් මෙන්න මේක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා JPG කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන්නේ 170යි quality එක. ඉතින් ඔයා මෙන්න මේ 100 දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට save කියලා එකක් තියෙනවා. මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් අයින් වෙලා ගැලරි එකට යන්න. ඉතින් මම දැන් මගේ ෆොටෝ එක තියෙන තරට මම යනවා මේ පැත්තට. ඉතින් මගේ ෆොටෝ එක තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක අනිත් පැත්ත තියෙන්නේ. ඉතින් බලමු කොහොමද මෙන්න මේක හරවගන්නේ කියලා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ edit කියලා අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා crop and rotate කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා mirror කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ එක හොඳ පැත්තට හැරුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ crop කරනවා නම් ඔයාලට ඕනි ගන්නට crop කරගන්න. ඉතින් මට හොඳයි කියලා හිතෙනවා මේ ගාන. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ආයි බලා ගන්න පුළුවන් මෙන්න මෙතන save කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක උඩත් මෙන්න එහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එක ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් අපි මෙහෙම තමයි ලස්සනට ෆොටෝ එක හදාගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට වීඩියෝ වටනවා අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඉතින් ඔයාගේ දහසත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් ඕගොල්ලන්ට සුබ දවසක්.